Hello guys, කොහොමද ඔයගොල්ලොන්ට? ඉතින් අපි අදත් සිලෝන් ක්‍රිප්ටෝ හවුස් ඔයගොල්ලොත් එක්ක සූදානම් වෙලා ඉන්නවා විශේෂ කාරණා කිහිපයක් කතා කරන්න. පළවෙනි කාරණේ තමයි ඔයගොල්ලොන්ට පුළුවන් සිලෝන් ක්‍රිප්ටෝ හවුස් අපිත් එක්ක USDT ඕනම ප්‍රමාණයක් ඕනම ආකාරයකට ඩෙරිව් ඇකවුන්ට් එකකට හෝ බයිනෑන්ස් ඇකවුන්ට් එකට හෝ එහෙම නැත්නම් ස්ක්‍රිල් ඇකවුන්ට් එකකට හෝ ඕනම ප්ලැට්ෆෝම් එකකට USDT මිලදී ගැනීම විකිණීම සිදු කරගන්න පුළුවන් සාධාරණ මුදලක් යටතේ. ඉතින් ඒ වෙනුවෙන් ඔයගොල්ලොන්ට විශ්වාසවන්ත ලෙස ඒ හුවමාරු කටයුතු කරගන්න සිලෝන් ක්‍රිප්ටෝ හවුස් අපිත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඒ වගේම තමයි දෙවෙනි කාරණේ අපගේ YouTube channel එකත් ඔයගොල්ලෝ subscribe කරන්න. මොකද ඉස්සරහට ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධව ට්‍රේඩින් සම්බන්ධව විශාල දැනුම් සම්භාරයක් ඔයගොල්ලොන්ට ලබා දෙන්න නියමිතයි. ඉතින් අපි විශේෂයෙන්ම කියන්න ඕන ගොඩක් අයගේ වැරදි මතයක් තියෙනවා පහුගිය දවස්වල වෙච්ච දේවලුත් එක්ක රටේ වෙච්ච දේවලුත් එක්ක මේ ක්‍රිප්ටෝ කරන්සිස් කියන්නේ පිරමීඩ් වගේ මොඩල් එකේ දෙයක් කියලා. ඉතින් ඒක එයාලගේ නොදැනුවත්කම. මොකද ලෝකයේ විශාල රටවල් ප්‍රමාණයක් ඇමරිකාව, චීනය වගේ රටවල් පවා එයාලා රටක් වශයෙනුත් බිට්කොයින් මිලදීගෙන තියෙනවා, කොයින්ස් වල ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් ඒ ජනාධිපතිවරු ඒ වෙනුවෙන් ආයෝජනය කරනවා, ඒ වෙනුවෙන් උපකාර කරනවා. ඉතින් ඒක හින්දා ඔයගොල්ලොන්ට කියන්නේ මේ අර එක එක්කෙනා කරන පිරමිඩ් මොඩල් එකේ කිසිම දෙයක් නෙමෙයි මේ. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි හෝ ට්‍රේඩින් කියන කතන්දරේදී ඔයගොල්ලොන්ට ෆොරෙක්ස් හෝ ක්‍රිප්ටෝ කරන්සි හෝ ස්ටොක් මාකට් හෝ ඕනම වෙළඳ පොළක ඔයගොල්ලොන්ට ඉන්වෙස්ට් කරගන්න පුළුවන්, ඒකේ ට්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක කිසිසේත්ම පිරමීඩ දෙයක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලොන්ට හොඳ ආයෝජනයක් ඒක. බැංක් රේට් එකකට වැඩිය වෙන ඉන්වෙස්ට්මන්ට් එකකට යනවට වැඩිය ඔයගොල්ලොන්ට ඉවසීමෙන් කල්පනාකාරීව හිටියොත්, ඉවසීමෙන් හරි තැනක ඉන්වෙස්ට් කරගත්තොත් ඔයගොල්ලොන්ට ඔයගොල්ලොන්ගේ සල්ලි ඔයගොල්ලොන්ගේ අතේ තියාගෙනම, ඔයගොල්ලොන්ගේ Binance account එකේ තියාගෙනම, ඔයගොල්ලොන්ගේ Deriv account එකේ තියාගෙනම, ඔයගොල්ලොන්ට ඔයගොල්ලොන්ගේ ගාව තියාගෙනම මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඒ ගැන දැනුම ලබා දෙන්න සිලෝන් ක්‍රිප්ටෝ හවුස් අපි සූදානම් වෙලා ඉන්නවා. ඉතින් ඒ ගැන දැනුම නැති කෙනෙක් ඉන්නවා නම් අපිත් එක්ක එකතු වෙන්න අපි ඒ දැනුම ඔයගොල්ලොන්ට බෙදලා දෙන්න සූදානම් වෙලා ඉන්නවා. අපගේ YouTube channel එක හරහා නොමිලේ ඒ සියලු දේවල් ලබා දෙන්නත් අපි කටයුතු කරනවා ඉස්සරහට. ඉතින් ඒක හින්දා අපි කියනවා මේ ක්‍රිප්ටෝ කරන්සි කියන දේ හෝ ට්‍රේඩින් කියන දේ හෝ පිරමිඩ් වලට සම්බන්ධ කරගන්න එපා. මොකද පිරමිඩ් කරලා ලොස් වෙලා හෝ සල්ලි නැති කරගත්තු අය හෝ දැනුමක් නැති අය තමයි මේ දේවල් වලට මෙහෙම කතා කරන්නේ. ඉතින් ලංකාවේ විශාල ගුරුවරු සංඛ්‍යාවක් ඉන්නවා ඉතාමත් හොඳට මේ පාඨමාලාවන් කරන. ඉතින් ඕනෑම ගුරුවරයෙක් ගාවට ගිහිල්ලා ඔයගොල්ලෝ හොඳ අධ්‍යාපනයක් ලබා ගන්න. මොකද මේක තව කෙනෙක් කරා මම කරා තව කෙනෙක් කරා කියලා ඉවර වෙලා ඉරිසියා වෙන්න දෙයක් නැහැ. මොකද Tamanට හැම ඔක්කොම රටට එන්නේ ඩොලර්.